හැලෝ යාළුවනේ, ඔන්න ඉතින් අද ගෙනාවේ DC Games ලගේ රේසින් මොඩ් එක ගැන පොඩි වීඩියෝ එකක්. ඉතින් ෆ්‍රෙන්ඩ්ස් අපිට පොඩි ඉඟියක් දීලා තියෙනවා. ඉතින් රේසින් මොඩ් එකක් එනවා කියලා. ඉතින් මේ වීඩියෝ අප්ලෝඩ් වෙලා තියෙන්නේ DC Games ලගේ YouTube channel එකේ. ඔයාලා DC Games කියලා සර්ච් කරලා බලන්න මේ වීඩියෝ එක තියෙනවා. ඉතින් මේකේ කොහොමද දන්නේ නෑ රේස් යන්න තියෙන්නේ. ඒ කියන්නේ ෆ්‍රෙන්ඩ්ස්, ඒ කියන්නේ මේක ඇත්තම ප්ලේයර්ස්ලත් එක්කත් දන්නේ නෑ. ඒ කියන්නේ අපේ යාළුවෝ, ඒ කියන්නේ මොකද්ද මේ මල්ටි ප්ලේයර් කියන්නේ, මං එහෙමත් දන්නේ නෑ. නැත්නම් මේ ගේම් එකේ ඩිෆෝල්ට් එන වාහනත් එක්කත් දන්නේ නෑ. ඉතින් ආවහම තමයි බලන්න එන්නේ. ඉතින් මේ වීඩියෝ එක DC Games ලගේ channel එකේ තියෙනවා, පොඩ්ඩක් ගිහින් බලන්න. ඒ වගේම ස්කින් වගේකුත් එනවා කියලා තියෙනවා. ඒ ගැනත් වීඩියෝ එකක් දාන්නම් මං. ඉතින් හැමදාම මේ වගේ වීඩියෝ බලන්න සබ් කරලා තියන්න මාව. ඉතින් මේ මියුසික් එක අයින් කරා පොඩ්ඩක්, ඒ කියන්නේ ගේම් මියුසික් එක අයින් කරා කොපිරයිට් කේස් හින්දා. ඉතින් ෆ්‍රෙන්ඩ්ස් පේන ඇති සුපිරියක් තමයි. ඉතින් මම හිතන්නේ ෆ්‍රෙන්ඩ්ස් මේක නම් මේ ගේම් එකේ වාහනත් එක්ක තියෙන එකක් වගේ එහෙම තමයි පේන්නේ. මොකද යාළුවොත් එක්ක යන්න පුළුවන් වුණා නම් අපේ වගේම බස් තමා තියෙන්නේ. පෙනුම හැටියට නම් ගේම් එකේ බස් තමා. මං හිතන්නේ මල්ටි ප්ලේයර් නෙමෙයි. කොහොම හරි ඉතින් සුපිරියක් වෙයි. ඉතින් මේ හැමෝම ආදරෙන් මතක් කරන්න ඕනේ. ඉතින් මගේ channel එක sub කරලා තියාගන්න මේ වගේ සුපිරිම වීඩියෝ බලා ගන්න. ඒ වගේම ලයික් එකකුත් දාගෙන යන්න. ඉතින් මාව සබ් කරලා ලයික් කරලා හැමදාම මතක නැතුව ලයික් එකක් දාන හැමෝටම ඉතින් ගොඩක් ආදරෙයි. මතක නැතුව නෙමෙයි, මතක ඇතුව. ඉතින් ප්‍රේස් පොඩ්ඩක් වැරදුනා. <laughs> මතක නැති කරගන්න එපා. ඉතින් හැමෝටම ආදරේ හදවතින්ම. ඉතින් ෆ්‍රෙන්ඩ්ස් අනිවාර්යෙන් ලයික් එකක් දාගෙන යන්න. එහෙනම් ඉතින් අදට මම යනවා. ඉතින් ඔයාලා හැමෝටම සුබම සුබ දවසක්. ඉතින් මම SL Dimuthu Gaming.